ප්‍රකාශන සහකරු සුප්‍රීම් TV. Supreme TV. LPL Pavilion 2021 with Dialog. ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක් ජයග්‍රාහී සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරනවා ක්‍රීඩාලෝලී ඔබ සියලුම දෙනාට. ඔබ එකතු වෙන්නේ LPL Pavilion 2021 with Dialog සජීවී වැඩසටහන සමග. ඔබ දන්නවා ලංකාවේ සුපිරිම channel එක Supreme TV හරහා ඔබට LPL තරඟාවලිය සජීවීව නරඹන්න අවස්ථාව තියෙනවා. Supreme TV ලංකාවේ සුපිරිම channel එක ඔන්න ඔබට නරඹන්න පුළුවන්. දිවයින පුරා UHF 47, බස්නාහිර පළාත UHF 47 49, දකුණු පළාත UHF 28 47 අංක 51, සබරගමු පළාත UHF 56, නැගෙනහිර පළාත UHF 47 අංක 51, වයඹ පළාත UHF 32 අංක 47, උතුරු මැද පළාත UHF 32 අංක 47, මධ්‍යම පළාත UHF 41 47, ඌව පළාත UHF 30 47 අංක 51. ඒ වගේම Dialog TV channel අංක 20 සහ Peo TV channel අංක 140 හරහත් ඔබට Supreme TV නරඹන්න පුළුවන්. ඊට අමතරව Supreme Now YouTube channel එක හරහත් ඔබට LPL තරඟ සජීවීව නරඹන්න අවස්ථාව තියෙනවා. ක්‍රිකට් ගැන කතා කරනකොට අපිට ඒ වගේම මතක් වෙන නමක් තමයි ඩයලොග් කියන්නේ. ඔබ දන්නවා වසර 10කට ආසන්න කාලයක් ශ්‍රී ලංකා ජාතික ක්‍රිකට් කණ්ඩායමේ නිල අනුග්‍රාහකයා විදිහට කටයුතු කරන්නේ ඩයලොග්. ඔන්න 2021 LPL තරඟාවලියෙත් නිල sannivedana සහකරු විදිහට ඩයලොග් අත්වැල් බැඳගෙන ඉන්නවා. LPL කියන්නේ ලංකාවේ අනාගත ක්‍රිකට් තරු බිහි වෙන්න හොඳම වේදිකාව. ඇයි අපි එහෙම කියන්නේ? ජාත්‍යන්තරයේ නම් දිනාගත් දක්ෂතා පෙන්නපු දක්ෂ ක්‍රිකට් තරු එක්ක, ඒ වගේම අපේ රටෙන් ජාත්‍යන්තරයට ගිය දක්ෂ ක්‍රිකට් තරු එක්ක අපේ රටෙන් බිහි වෙන අනාගත ක්‍රිකට් තරු වලට එකට තරඟ වදින්න LPL තරඟාවලිය හරහා අවස්ථාව ලැබිලා තියෙනවා. ඔබ දන්නවා 2021 LPL තරඟාවලිය ඊයේ දවසේදී ආරම්භ වුණා. ප්‍රථම තරඟය ඊයේ දවසේදී පැවැත්වුණා. අද LPL තරඟාවලියේ දෙවන දවසේ අද දවසේ තරඟ දෙකක් පැවැත්වීමට නියමිතයි. එයින් ප්‍රථම තරඟය පිළිබඳව අපි කතා බහ කරන්න සූදානමින් ඉන්නේ. ඔන්න සජීවීව ඔබත් සමග. ඒ වෙනුවෙන් අපිත් එක්ක එකතු වෙනවා ප්‍රවීණ මාධ්‍යවේදී කමල් දේශප්‍රිය මහත්මයා. අපි එනවා කතා බහට ওই පැත්තට. බොහොම ස්තුතියි අරුණි මෙන්ඩිස්. ඉතින් හිතවතුනි අදත් අපි LPL තරඟාවලියේ දෙවන දිනයට ඔබ කැඳවාගෙන යන්නටයි මේ සූදානම් වන්නේ. LPL Pavilion 2021 with Dialog සජීවී විකාශය සමග. ඔබ දන්නවා Supreme TV නිල මාධ්‍ය සහකරු මේ LPL තරඟාවලියේ ඒකම Dialog නිල sannivedana සහකරු බවත් අපි ඔබට මතක් කරන්න සූදානම්. ඉතින් අද තරඟය දඹුල්ල Giants සහ Candy Warriors අතර පළමු තරඟය ආරම්භ වීමට නියමිතව තිබෙන්නේ. රාත්‍රියේ දෙවැනි තරඟය පැවැත්වෙන කොළඹ ස්ටාර්ස් සහ ගෝල් ග්ලැඩියේටර්ස් අතර. ගෝල් ග්ලැඩියේටර්ස් ඔබ දන්නවා ඊයේ දිනේ තරඟයේ ජයග්‍රහණය කරා ලකුණු 54කින්. එදින අද දිනේ තරඟය සහ සමස්ත තරඟාවලිය සහ ඊයේ තරඟය පිළිබඳව කතා කරන්නට ඉතාමත්ම සුදුසුම පුද්ගලයෙක් අප සමග එකතු වෙනවා. විශේෂයෙන්ම ශ්‍රී ලංකා කණ්ඩායමේ වමත් ආරම්භක පිතිකරුවෙක් වශයෙන් කටයුතු කරපු පරණ විතාන තරංග පරණ විතාන. අයිබෝන් තරංග. අයිබෝන්. ඩුබායි සංචාරකයන් පස්සේ නේ අද උදේ පාන්දර ආවේ ලංකාවට නේද? හොඳයි මම හිතන්නේ ඔබට ඊයේ තරඟය සම්පූර්ණයෙන් දැක බලා ගන්නට නොහැකි වෙන්නට ඇති. නමුත් යම් යම් අදහසක් ඒ තරඟය පිළිබඳව ඔබට ඇති. විශේෂයෙන්ම ජැෆ්නා අපි කල්පනා කරගෙන හිටියේ මොකද පළවෙනි මේ LPL එඩිෂන් එකේ නැත්නම් පළවෙනි තරඟාවලියේදී ජැෆ්නා කිංස් මේවර නම් වෙනස් වෙලා පැමිණියා වුණත් මේවර උන් පරාජයටපත් වෙනවා.
කොතනද වරද සිදු වුණේ ජැෆ්නා කණ්ඩායමේ? ඔබ හිතන හැටියට. ඔව් මම හිතන්නේ අපි අර හැමදාම කතා කරනවා වගේ ක්‍රිකට් කියන්නේ හැමදාම ඒ කියන්නේ මම කොච්චර හොදරත් මගේ ටීම් එකට හැමදාම දිනන්න බෑ. මොකද අනිත් කණ්ඩායම් ගොඩක් කණ්ඩායම් එන්නේ ජයග්‍රහණී මානසිකත්වයෙන්. මොකද කලින් අවුරුදු වල කරපු වැරදි හදාගෙන තමයි මේ තරඟාවලියට එන්නේ. අනිත් ප්‍රබල කණ්ඩායම් වලට තියෙන අඩුපාඩු හොයාගෙන. ඉතින් මම හිතනවා ඊයේ තරඟය බැලුවොත් අපි ඊයේ තරඟයට වඩා අපි ගිය වසරේ තරඟට බැලුවොත් ගොඩක් ජෆ්නා කණ්ඩායම පසුපසින් ඒ කියන්නේ ලකුණු හඹා ගිහලා තමයි ජයග්‍රහණය කරේ. ගිය පාර ශූරතාවයේ දිනේ ගොඩක් ඒගොල්ලෝ මොකද බැටිං ලයින් අප් එක ගොඩක් හොඳයි එක්ස්පීරියන්ස් බැටිං ලයින් අප් එකක් තියෙන. ඉතින් ඒකත් එක්ක මම හිතනවා මේ පාරත් පළවෙනි තරඟය නිසා ඒගොල්ලෝ සංසන්දනය කරා හිතුවා අපි පස්සේ ඒ කියන්නේ හඹාගෙන් ලකුණු ලබා ගන්නවා මේ තරඟේ ජයග්‍රහණය කරන්න ඒක ලේසි වෙයි කියලා. මම හිතන්නේ ඒක හරියට ටොස් එක දිනලා අනිත් කණ්ඩායම පිටිකරණයට දැම්මට මම හිතනවා ඒගොල්ලෝ හරියට අර දැන් තරඟයක් ක්‍රීඩා කරනකොට අපි කියන හැම වෙලෙම තරඟයේ ටෝන් එක සෙට් කරන්න ඕනේ කියලා. අපි බැලුවා අපි පළවෙනි තරඟේ පළවෙනි පන්දුවාරේම කඩුල්ලක් දැවි ගියා. හැබැයි අපි දැක්කා ධනුෂ් කුණුතිලක ඒ ලබාගත්ත පහරවල් දෙක. ඉතින් මම හිතනවා ඒ පහරවල් දෙකෙන් හොඳ අඩිතාලමක්. එහෙම නැත්නම් හොඳ ටෝන් එකක් සෙට් වුණා තරඟයේ පුරාටම. ඒ කියන්නේ පිටිකරුවන් කොහොමද ක්‍රීඩා කළ යුත්තේ කියලා. ඉතින් ඒ වගේම හොඳ කඩුල්ලක්. ඉතාමත් හොඳ කඩුල්ලක්. ඒ කියන්නේ ලකුණු 164ක් වගේ දෙයක් ලකුණු ප්‍රමාණයක් පළවෙනි තරඟයේ ලබා ගත්තාම මොකද මෙතන මේ වසරේදී ක්‍රීඩා කළා නෑ තාම. මේ මොකද කණ්ඩායම ගිය වසරේ ශූරතාවයේ දිනාගත්තා. හැබැයි මේ වසරේ තාම ක්‍රීඩා කරන පළවෙනි තරඟය. මොකද කණ්ඩායමක් විදිහට ක්‍රීඩා කරන්න තමයි ඒ කණ්ඩායමේ තියෙන ශක්තිය වැඩි වෙන්නේ. ඉතින් මම හිතන්නේ ඊයේ ටොස් එක දිනලා පන්දු යවන්න තීරණය කළා. එතකොට ලකුණු 164ක් වගේ ගානකට කොහොම කණ්ඩායම නවත්තගෙන ඒක හඹාගෙන යන්න තමයි උත්සාහයක් දරුවේ. හැබැයි මම හිතනවා මේ ප්ලෑන්ස් එක ඔක්කොම සුණුසු කරලා දැම්මා අනිත් කණ්ඩායම. ඔව් විශේෂයෙන් බානුක රාජපක්ෂගේ ඉනිම ගැන අනිවාර්යයෙන්ම කතා කරන්න ඕනේ. අනිවාර්යෙන්. දැන් අපි ගොඩක් කතා කරන ක්‍රීඩකයෙක් ඇත්තම කියනවා. මොකද බානුක රාජපක්ෂ කියන ක්‍රීඩකයාගේ තියෙන ලොකු විශේෂත්වයක් හරි ඉක්මනට ඒ කියන්නේ පන්දු යවන්නේ සුණු විසුණු කරලා දාන්න පුළුවන්. දැන් අපි ඊයේ තරඟයේ බැලුවොත් එහෙම අපි දැක්ක කොහොමද දැන් අංක 1 ක්‍රීඩකයා අපේ වනිදු හසරංග කොහොමද ක්‍රීඩා කරේ කියලා බානුක රාජපක්ෂ ඒක කරන්න පුළුවන්. මොකද හැම වෙලේම පිටිකරුවෙක් විදියට රිස්ක් එකක් ගන්න තමන්ගේ ස්ට්‍රෙන්ත් එකට. ඒ කියන්නේ තමන් දන්න දෙයට තමන් මෙච්චර කල් කරපු දෙයට. ඉතින් ඒක තමයි වැදගත්ම දේ ඒ වගේ ක්‍රීඩකයෙක්ගේ. මොකද මං හිතන්නේ ගොඩ කාලයකට පස්සේ මං හිතන්නේ ඒ කියන්නේ බානුක රාජපක්ෂ වගේ ක්‍රීඩකයෝ ඉන්නවා අපේ කණ්ඩායමේ දෙන්නෙක් තුන් දෙනෙක් ඉන්නවා මේ කණ්ඩායම වල විශේෂයෙන් ජාතික කණ්ඩායම. ඒගොල්ලෝ ක්‍රීඩා කරොත් ඒ කියන්නේ 20 තරඟයක් වගේ සාමාන්‍ය පන්දුවාර 15ක් 10ක් ක්‍රීඩා කරොත් ගොඩාක් 180ක 60ක chance එකක් තියෙනවා ඒ කණ්ඩායම ජයග්‍රහණය කරන්න. මොකද ඒ ලබා ගන්න ලකුණු ටික හරිය ඉක්මනට ලබා ගන්නවා. ඒ වගේම තමයි පන්දු යවන්නගේ තියෙන confidence සම්පූර්ණ නැති කරලා දානවා. ඉතින් බානුක රාජපක්ෂ මම හිතන්නේ මේ දැන් ජාතික කණ්ඩායමට අලුත් වුණාට මම හිතන්නේ පාසල් ක්‍රීඩා කරන කාලේ සෑහෙන නමක් දිනාගෙන හිටපු ක්‍රීඩකයෙක්. මොකද අපිට මතකයි අපි එංගලන්ත සංචාරයකට ගිහිල්ලා අපි ක්‍රීඩා කරනකොට අපිට පන්දු යවන්න බෝලලා එනවා. ඉතින් ඇවිල්ලා ඒගොල්ලෝ අහනවා බානුක රාජපක්ෂද ක්‍රීඩා කරනවද කියලා. බානුක රාජපක්ෂ ඉන්නේ අපි ජාතික කණ්ඩායමත් එක්ක ගියේ. ඒක බානුක රාජපක්ෂ 19න් පහළ. මොකද අර එයා ඊට කලින් ගිය ටුවර් එකේ මම හිතන්නේ ග්‍රවුන්ඩ් එකෙන් එළියට සෑහෙන්න ගහලා තියෙනවා. ඒ බෝල් වල හරි බයයි මෙයාට. මොකද මේ වර්ල්ඩ් කප් එකේ මෙයා සෑහෙන හොඳට ක්‍රීඩා කරලා තියෙනවා. ඉතින් අර අරවින්ද අයියා එංගලන්තේ ගිහිල්ලා හදාගත්ත නමක් වගේ මෙයාත් එක 19න් පහළ තරඟ 3-4කදී ඒ නම හදාගෙන තිබුණා ඒ රටේ. ඉතින් ඒ වගේ හොඳ ඒ කියන්නේ ෆියුචර් එකක් තිබ්බ ක්‍රීඩකෙක් තමයි දැන් රටට අපිට සම්පතක් විදියට ක්‍රීඩා කරන්නේ. ඔව් එහෙමනම් දැන් අපි අද තරඟයට එමු. අද තරඟය විශේෂයෙන්ම අද තරඟයත් මේ කණ්ඩායම් දෙකම මේ තරඟාවලියේ සහභාගී වෙන පළවෙනි තරඟයේ මේ වන විට ගෝල් ග්ලැඩියේටර්ස් කණ්ඩායම ප්‍රසාද ලකුණු සටහනේ ලකුණු 2ක් ලබාගෙන තිබෙනවා. අපිට ඊට ඉස්සෙල්ලා මේ මැලිබන් වෙත යන්නටත් අපි සූදානම් වෙනවා මේ අද තරඟයේ කතා කරන්න ඉස්සෙල්ලා. එසේනම් අපි අද තරඟයේ කතා කළා යමු එතෙන්ට. දැන් අර බානුක රාජපක්ෂ වගේ ක්‍රීඩකයෙක් මේ කණ්ඩායම් දෙකේ ඉන්නවාද කියන එක බැලුවොත් දඹුල්ල ජයන්ට්ස් ඒකම
කැන්ඩි වොරියර්ස්. දැන් අපි කැන්ඩි වොරියර්ස් ගත්ත බැලුවාම චරිත අසලංක එහෙම ඉන්නවා දැන්. විශේෂයෙන්ම ඔහු මේ පසුගිය ලෝක කුසල තරගාවලියේ සෑහෙන නමක් දිනාගත්ත ක්‍රීඩකයෙක්. ඔබ මොකද හිතන්නේ කැන්ඩි පැත්ත ගත්තොත් නැත්නම්? ඇත්තටම මම හිතන්නේ අපි දැන් අවසාන ලෝක කුසලානයක් ක්‍රීඩා කරලා එනකොට දැන් අපි LPL එක ක්‍රීඩා කරන්න හදනකොට මම හිතනවා මේ කණ්ඩායම් පහට කියන්නේ ජාතික කණ්ඩායමේ මෙච්චරකල් හොඳින් perform කරපු එහෙම නැත්නම් ලෝක කුසලාන තරඟාවලිය හොඳින් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ ටික සෑහෙන්න බෙදිලා තියෙනවා. හොඳට බෙදිලා ගිහිල්ලා තියෙනවා. ඉතින් ඒක සෑහෙන්න වැදගත්. මොකද දැන් අපි සාමාන්‍යයෙන් T20 ගැන කතා කරනකොට ගොඩක් වෙලාවට දැන් හැම රටේම ගොඩක් වෙලාවට ෆොරින් ප්ලේයර්ලා ක්‍රීඩා කරනවානේ. හැම රටේම ක්‍රීඩා කරනවා. හැබැයි ඒ ජයග්‍රහ ගන්න කණ්ඩායමේ ගොඩක් වෙලාවට ඩොමෙස්ටික් ප්ලේයර්ලා එන රටේ ක්‍රීඩකයෝ perform කරන්න ඕනේ. ඒ කණ්ඩායම තමයි වැඩිපුර දිනන්නේ. ඉතින් මම හිතන්නේ දැන් මෙතනත් ගොඩක් අපි හොඳින් දැකපු දෙයක් තමයි දැන් ගිය අවුරුද්දේ මේ කණ්ඩායම උනත් ජාෆ්නා කණ්ඩායම උනත් ඩොමෙස්ටික් ප්ලේයර්ලා perform කරා. ඉතින් ඒක තමයි දැන් මේ වගේ තරඟාවලියක් පවත්වන එකේ වැදගත්කම. මොකද එතනින් තමයි අරමුණත් ඒක. ඉතින් ඒක තමයි විය යුත්තේ. මොකද මම හිතන්නේ දැන් චරිත අසලංක වගේ ක්‍රීඩකයොත් එතෙන්ට ඇවිල්ලා තියෙන්නේ ඒ මානසිකත්වයෙන්. මම හිතන්නේ චරිත අසලංක එතකොට තව ඉන්නවා. දැන් අපි කතා කරා ධනංජය සිල්වා වගේ ක්‍රීඩකයෙක් අපි දැක්ක කොහොමද ටෙස්ට් තරඟාවලියේ ලකුණු ලබා ගත්තේ කියලා කොහොමද පාරවල් එල්ල කරන්න බලන්න. මම හිතන්නේ අපිට සම්පත් තියෙනවා. අපිට රිසෝසස් තියෙනවා. අපි ඒ ටික හරියට රැක බලාගෙන හරියටට ගෙනියන්නයි අවශ්‍ය. ඔව් දැන් විශේෂයෙන්ම කැන්ඩි වොරියර්ස් කණ්ඩායම් බැලුවාම ඇන්ජලෝ පෙරේරා ඒ නායකත්වය දරන්නේ. නමුත් ඔහු ගියවර තරඟාවලියේදී දඹුල්ල කණ්ඩායම නියෝජනය කරේ. ඒ නිසා එවැනි වෙනස්කමුත් සිදු වී තිබෙනවා. හොඳයි අපි සූදානම් වෙනවා එහෙමනම් යන්න නැවතත් අරුණි මෙන්ඩිස්. අරුණි කොහොමද තත්ත්වය ඔය පැත්තේ? ඔව් අපිත් සාකච්ඡාව සමග යොමු වෙලා හිටියේ ඒ ගැන අහගෙන හිටියේ. ඒ අතර දැන් මේ අපේ රටේ පවතින කොවිඩ් වසංගත තත්ත්වය නිසා අපිට නිවසින් බැහැර වෙන එක තරමක් අභියෝගාත්මක කාරණාවක් බවට පත් වෙලා තියෙනවා. එතකොට අත්‍යවශ්‍ය කාරණාවකට ඇරෙන්න අපිට ගෙදරින් එළියට යන්න බෑ. අපේ සෞඛ්‍ය ආරක්ෂාව වගේම අපේ පවුලේ අයගේ සෞඛ්‍ය ආරක්ෂාව ගැනත් අපි හිතන නිසා. එතකොට ඔබ කොහොමද ඩයලොග් රීලෝඩ් එකක් දාගන්නේ? ඔන්න ඩයලොග් ඔන්ලයින් ක්‍රම භාවිතා කරලා ඔබට ඩයලොග් රීලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ විතරක් නෙවෙයි ඔන්ලයින් භාවිතා කරලා ඔබ ඩයලොග් රීලෝඩ් කරගන්නකොට ඔබට 50ක බෝනස් රීලෝඩ් දෙන්න ඩයලොග් අපි සූදානමින් ඉන්නේ. මොනවද ඩයලොග් රීලෝඩ් කරගන්න පුළුවන් ඔන්ලයින් ක්‍රම? ඔබට භාවිතා කරන්න පුළුවන් my dialog app එක. ඒ වගේම dialog.lk වෙබ්සයිට් එක. ඔන්ලයින් බැංකින් ක්‍රම මගින් ඩයලොග් රීලෝඩ් කරන්න පුළුවන්. ඒ වගේම easy cash ක්‍රමය වගේම Genie app එක භාවිතා කරලත් ඔබට ඩයලොග් රීලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් මතක තියාගෙන අපි පුංචි විරාමයකට ගිහිල්ලා එමු. LPL Pavilion 2021 with Dialog. වැඩි දෙනෙකුට තෑගි දෙන්න අපි සූදානම්. සුපිරි වාසනා. තෑගි රටා වෙනස් වුණා. තෑගි වැඩි වුණා. දිනන්න පහසු වුණා. අපි අලුත් වෙලා. සුපිරි වාසනා හඹාගියොත් දිනුම්. NLB ජීවිතයේ සීනයට වාසනාවේ ආශිර්වාදය. Today at 3 p.m. Dabulla Giants versus Candy Warriors. Today at 7:30 p.m. Colombo Stars versus Gaul Gladiators. Lanka Premier League 2021. රටක වැඩ ඉදිරියට යන්නේ ඔබ නොසිතූ මේ ලොතරැයි විරුවාගේ දායකත්වයෙන් නොවේද? රටක් වැඩ අල්ලන දවසේ මුල්ම ගනුදෙනුව NLB ජීවිතයේ සීනයට වාසනාවේ ආශිර්වාදය. කොහේ කොතන හිටියත් ගෙදර අයට ඔබ නැති අඩුව නොදැනෙන්න යුතුයකම් කරන්න. ගෙදර දොරේ අඩුපාඩු තප්පරෙන් විසඳන සුපිරිම විදිය. නැති දෙයක් නැති සුපිරි භාණ්ඩ පිරි ලංකාවේ විශාලතම ඔන්ලයින් ස්ටෝ එක. supiripol.lk. අදම ලොග් වෙන්න www.supiripol.lk. පොලේ යන අලුත්ම තාලේ. සුපිරි විශ්වාසය, සුපිරි ජොබය, සුපිරි ඉලක්කය, සුපිරි තාක්ෂණය, සුපිරි බලය, සුපිරි ශක්තිය, සුපිරි සැලසුම්, සුපිරි කුතුහලය. කණ්ඩායම් පහක්
විශිෂ්ටයින් 55 දෙනෙක් දකින එක සිහිනයක් වෙනුවෙන් සුපිරි සංග්‍රාමයක්. විජයග්‍රහණය වෙනුවෙන් එකම එක කුසලානයක්. LPL 2021 ලංකා ප්‍රීමියර් ලීග් T20 තරගාවලිය. නිල රූපවාහිනී විකාශන සහකරු සුප්‍රීම් TV. LPL Pavilion 2021 with Dialog. ඔබ නැවතත් එකතු වෙන්නේ LPL Pavilion 2021 with Dialog සජීවී වැඩසටහන සමග. ඉතින් Dialog ගැන කතා කරනකොට Dialog home broadband පෙර ගෙවුම් සම්බන්ධතාවය අපිට අමතක කරන්නම බෑ. ඔබට ඔන්න සුවිශේෂී දීමනාවක් ලබා දෙලා තියෙනවා Dialog. ඒ කියන්නේ රුපියල් 1000ක වට්ටමක් සහිතව ඔබට රවුටරේ මිලදී ගන්න අවස්ථාව තියෙනවා. ඒ කියන්නේ පෙර මිල උනේ රුපියල් 3990ක්. ඔන්න දැන් රවුටරේ ඔබට රුපියල් 2990කට මිලදී ගන්න Dialog ඔබට අවස්ථාව උදා කරලා දීලා තියෙනවා. ඒ වගේම තමයි තවත් වාසියක් තියෙනවා. ඒ තමයි දින 30කට 10GB anytime data නොමිලේ ලබා ගන්නත් ඔබට අවස්ථාව තියෙනවා. ඒ වගේම ඔබට හිතෙන්න පුළුවන් මෙච්චර වාසි තියෙනකොට කොහොමද අපි ඉක්මනින් රවුටරයක් ලබා ගන්නේ, නව සම්බන්ධතාවයක් ලබා ගන්න කියලා. ඒ සඳහාත් ඔන්න ඔබට පහසු ක්‍රම දෙකක් තියෙනවා. ඒ තමයි ළඟම තියෙන Dialog අලෙවිසලට ගිහින් මිලදී ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් www.dialog.lk හරහා ලේසියෙන්ම පැය 48ක් ඇතුළත නිවසටම ඔබට අවශ්‍ය සම්බන්ධතාවය එහෙම නැත්නම් රවුටරය ගෙන්වා ගන්න පුළුවන්. විශේෂයෙන් මතක් කරන්න ඕනේ ඒ සඳහා කිසිම ඩිලිවරි ගාස්තුවක් අය කරන්නේ නැහැ. ඒ ගැනත් අපි මතක් කරගෙන කමල් දේශප්‍රිය මහත්මයා අපි එන ඔය පැත්තට නැවතත් කතා බහට. ඔය බොහොම ස්තුතියි අරුණි. දැන් අද අපි මේ කතා කරමින් සිටින්නේ මේ සජීවී විකාශය සුප්‍රීම් TV නිල මාධ්‍ය සහකරු සහ Dialog නිල සංනිවේදක සමග එකතුවයි අපි ඔබ සමග එකතු වෙන්නේ මේ සජීවී විකාශයේ. ඉතින් අද දඹුල්ල ජයන්ට්ස් සහ කැන්ඩි වොරියර්ස් අතර මුල්ම තරගයේ පැවැත්වෙන්නේ කොළඹ ආර් ප්‍රේමදාස ක්‍රීඩා පිටියේ. අපි මුලින්ම කතා කරමු මේ කැන්ඩි වොරියර්ස් කණ්ඩායම ගැන. දැන් අපි බැලුවොත් ඇන්ජලෝ පෙරේරා නායකයා. ඒ නිසා ඔහු ක්‍රීඩා කරන්නම ඕනේ. ඊට පස්සේ චරිත් අසලංක උපනායකයා. ඔහුත් ක්‍රීඩා කරන්න ඕනේ. අපි දැනට විදේශීය ක්‍රීඩකයෝ පැත්තක තිබ්බොත් අපි දන්න හොඳට දන්න නම් කීපයක්ම තියෙනවා මේ කණ්ඩායමේ. ලහිරු කුමාර සිටිනවා, අසේල ගුණරත්න සිටිනවා. සෑහෙන කාලයක් T20 තරඟවලට සහභාගී වුණු ක්‍රීඩකෙක්. මිලින්ද සිරිවර්ධන සිටිනවා. ඒකම ඉෂාන් ජයරත්න ඉන්නවා. බිනුර ෆර්නෑන්ඩෝ ඉන්නවා, කමින්දු මෙන්ඩෙස් ඉන්නවා, කමිල් මිෂාර ඉන්නවා. දැන් අපි මේ ක්‍රීඩකින් දෙදෙනා ගත්තොත් විශේෂයෙන්ම මේ අසේල ගුණරත්න සහ මිලින්ද සිරිවර්ධන. ඔබ මොකද හිතන්නේ මේ ක්‍රීඩකෙක්? ඇත්තට මං හිතන්නේ නුවර කණ්ඩායමට තියෙන ලොකු ඒ කියන්නේ වාග්යක් මම හිතන්නේ ඒ වගේ හොඳ ක්‍රීඩකයෝ දෙන්නෙක් ඉන්න එක. මොකද මේ ක්‍රීඩකයෝ දෙන්න සෑහෙන අත්දැකීම් බහුල ක්‍රීඩකයෝ දෙන්නෙක්. මොකද ක්‍රීඩා කරලා තිනවා ජාතික කණ්ඩායමේ සෑහෙන කාලයක් T20 ක්‍රීඩා කරලා තිනවා. ඒ වගේම ඩොමෙස්ටික් එකේ ඒ වගේ තමයි සමහර ලීග් ක්‍රීඩා කරනවා ගිහිල්ලා රටින් පිට. ඉතින් ඒ අත්දැකීම් මෙතෙන්ට හරි වෙලාවට යොදවන්න පුළුවන් ඒ ක්‍රීඩකයෝ දෙන්න ඉන්න එකෙන්. මොකද මිලින්ද සිරිවර්ධනයි අසේල ගුණරත්නයි කියන ක්‍රීඩකයෝ දෙන්න තරඟ වෙනස් කරන්න පුළුවන් ක්‍රීඩකයෝ දෙන්නේ. ඒ වගේම තමයි තරඟ දිනවන්න දෙන්නේ. දෙන්නම එක වගේ. එක වගේ කියන්නේ හැම වෙලේම පිටිකරණයේ යෙදෙන පැති දෙක විතරයි වෙනස්. මිලින්ද වමතර පහන්දුරට පහර දෙනවා. අර දකුණටත් පිටිකරුවෙක් විතර ක්‍රීඩා කරනවා. වැඩේ තියෙන්නේ මිලින්ද සිරිවර්ධනට ඒ කියන්නේ කණ්ඩායමකට සිටිය යුතුයි කියන්නේ ඇයි? Tamanට පන්දුවෙන් දෙයක් කරන්න බැරි වුණොත් පිටෙන් දෙයක් කරන්න පුළුවන්. ඒ වගේම තමයි හොඳම පන්දු රකින්නේ. ඒ වගේම තමයි අසේල ගුණරත්නත්. පිටිකරුවෙක් විදියට ක්‍රීඩා කරන්න පුළුවන්. හැබැයි බැරිලා හරි ෆේල් වුණොත් Tamanට පන්දුවෙන් හැම වෙලේම තරගයක් ජයග්‍රහණය කරවන්න උර දෙන ක්‍රීඩකයෝ දෙන්නේ. ඉතින් ඒක අපි වැඩි මම ලොකු දෙයක් කියන්න දෙයක් නැහැ. මොකද ප්‍රේක්ෂකයෝ සහ හැමෝම දන්න දෙයක්. මොකද ජාතික අපි මතක ඇති අපි ඕස්ට්‍රේලියා තරඟාවලියේ T20 තරඟයේ කොහොමද දිනෙව්වේ කියලා අසේල ගුණරත්න ක්‍රීඩා කරපු විදිහට. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෝ මම හිතන්නේ හරි අඩුයි බිහි වෙනවා. ඉතින් ඒගොල්ලෝ බලා ගන්න ඕනේ හැම වෙලේම. ඒ කියන්නේ තරඟ දිනවන්න තමයි අපිට ඕනේ. තරඟ ක්‍රීඩා කරන්න අපිට වැඩක් නැහැ. අපිට ඕනේ තරඟ ජයග්‍රහණය කරවන්න. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෝ හරි අතලොස්සයි ඉන්නේ. ඒ වගේ ක්‍රීඩකයෝ තමයි අපි තරඟ ක්‍රීඩා කළ යුත්තේ. ඔය කියන්නේ ඔබ නොකියා කියන්නේ දැන් මේ අසේල ගුණරත්න මිලින්ද සිරිවර්ධන අනිවාර්යයෙන්ම ක්‍රීඩා කළ යුතුයි කියලාද කණ්ඩායමට? අනිවාර්යෙන් ක්‍රීඩා කළ යුතුයි. මොකද
ඒ දෙන්නගෙන් ගොඩක් දේවල් කව කරන්න පුළුවන්. ඒ කියන්නේ බෝලිං ඔප්ෂන්ස් තියෙනවා. කියන්නේ නායකයෙක් විදියට දැන් මම නායකයා විදියට ක්‍රීඩා කරොත් මගේ කණ්ඩායම පන්දු යවන්නෙක් අද හරියට පන්දු යවන්න නැත්තම් මට හරි ලේසියෙන් ඒ පන්දුවට කව කරන්න පුළුවන් මේ ක්‍රීඩකයෝ දෙන්න ක්‍රීඩා කරනවා. ඉතින් පිටිකරණයේ පැත්තෙනුත් සෑහෙන හොඳ දායකත්වයක් දක්වන ක්‍රීඩකයෝ දෙන්නෙක්. ඉතින් අනිවාර්යෙන් ක්‍රීඩා කළ යුතුයි. හොඳයි. ඒක අහම ශෂාඩිනෝ විදේශ ක්‍රීඩකයා හැටියට. ඔහු බොහෝ විට ක්‍රීඩා කරයි. ඔහු ආරම්භ නිත්‍ය ආරම්භ පිතිකරුවා. ඉතින් මම දැක්කා අපි කලින් කතා කරා වගේ කලින් තරඟාවලියෙත් ඔහු ක්‍රීඩා කරා. ඉතින් ඒ වගේම තමයි පාකිස්තානයේ T20 විතරක් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක් වෙලා තියෙනවා අවසාන කාලේ. හැබැයි මම හිතන්නේ වර්ල්ඩ් කප් එක ක්‍රීඩා කරේ නැහැ. නමුත් අහමද් ෂිෂාඩ් දක්ෂ ක්‍රීඩකයෙක්. අහමද් ෂිෂාඩ් අනිවාර්ය ක්‍රීඩා කරයි මේ කණ්ඩායමේ. හොඳයි. එවන අපි දැන් යමු දඹුල්ල ජයන්ට්ස් ක්‍රීඩා කණ්ඩායමට. අපි දන්නවා කවුරුද දන්නවා දසුන් ශානක එහි නායකත්වයේ දරන්නේ. ඒත් සිටනවා මේ දැන් අපි ඊයේ දිනේ දැක්ක අර වෙන හේතුන් මත තහනමට ලක් වෙලා හිටිය ක්‍රීඩකයන් දෙදෙනෙක් ඊයේ ක්‍රීඩා කරනවා. ධනුෂ්ක ගුණතිලක සහ කුසල් මෙන්ඩිස්. දැන් එතකොට මේ දඹුල්ල ජයන්ට්ස් කණ්ඩායමට ක්‍රීඩා කරනවා නිරෝෂන් දික්වැල්ල. දැන් ඔහු ගැන ඔබේ මතය මොකද්ද? ඇත්තටම දැන් ওই ක්‍රීඩකයෝ තුන්දෙනා ගැන කතා කරොත් අපි මම හිතන්නේ දක්ෂතාවයේ කිසි අඩුවක් තිබුණේ නැහැ. අනිවාර්යයෙන්ම. කිසිම අඩුවක් තිබුණේ නැහැ දක්ෂතාවය. මොකද තරඟ ක්‍රීඩා කර මොකද හොඳ කියන්නේ රටේ ඒ කියන්නේ ක්‍රිකට් අනාගතයට සෑහෙන දායකත්වයක් දක්වන ඉන්න ක්‍රීඩකයෝ දෙන්නේ. මම හිතන්නේ හොඳ වෙලාවට ආවේ LPL එක ක්‍රීඩා කරන්න වාසනාවන්ත වෙලා තියෙනවා මේ ඒ ක්‍රීඩකයෝ තුන්දෙනා. ඉතින් මම කියන්නේ නිරෝෂන් දික්වැල්ල කියන ක්‍රීඩකයා මම හිතන්නේ නිරෝෂන් දික්වැල්ලගේ දැන් අපි ටෙස්ට් තරඟයක් ක්‍රීඩා කරනකොට නිරෝෂන්ගෙන් වෙන සේවය ගොඩක් අයට පේන්නේ නැහැ. මොකද නිරෝෂන් ක්‍රීඩා කරන්නේ ගොඩක් වෙලාවට ටෙස්ට් තරඟ ක්‍රීඩා කරනකොට නම්බර 7 ඒ වගේ යටි ක්‍රීඩා කරන්නේ. එතකොට නිරෝෂන් දික්වැල්ලට ක්‍රීඩා කරන්න වෙලා තියෙන ගොඩක් වෙලාවට පිටිකරුවොත් එක්ක නෙවෙයි පන්දු යවන්නොත් එක්ක. හැබැයි හැමදාම දික්වැල්ල පිටියට ආපුවම එයාගේ කාර්ය හරියාකාරව ඉෂ්ට කරන ක්‍රීඩකයෙක්. පොඩක් අර විහිළු කරනවා ආරවා මේවා තියෙන ඒක අපිට අදාළත් වෙන්නේ නැහැ. මොකද කණ්ඩායම තරඟයකට ගිහිල්ලා තරඟ ක්‍රීඩා කරනකොට තමන්ගේ සේවය මේකට ලබා දෙනවා නම් හරි විදිහට. ඉතින් ඒක තමයි අපිට විය යුත්තේ. ඉතින් මම හිතන්නේ දික්වැල්ල කියන ක්‍රීඩකයාත් ඒ වගේ. ඒ වගේම තමයි හරි අවශ්‍යම දෙයක් තියෙනවා පිටිකරුණු දැන් ලයිස්තුවක් ගත්තොත් නම්බර 3 ස්පෙෂලිස්ට්. ඒ කියන්නේ ආරම්භ පිටිකරුවා විශේෂයි. එතකොට නම්බර 4 විශේෂයි. එහෙමනේ අපි කතා කරන්නේ. හැබැයි මේ ක්‍රීඩකයාට ආරම්භ පිටිකරුවෙක් විදිහට ක්‍රීඩා කරන්නත් පුළුවන්. නම්බර 3 ක්‍රීඩා කරන්නත් පුළුවන්. කණ්ඩායමට අවශ්‍ය නම් මම නම්බර 4 ගහන්න ඕන කියලා නම්බර 4 ක්‍රීඩා කරන්න පුළුවන්. ඒ වගේ ක්‍රීඩකයෝ හරි වැදගත් කණ්ඩායමකට හැම වෙලේම මේ කණ්ඩායමක් සමබර කරන වෙලාවට. ඔව් විශේෂයෙන්ම මම හිතන්නේ මේ සුදු පන්දුවෙන් ක්‍රීඩා කරද්දී දික්වැල්ල බොහෝ විට ආරම්භක පිටිකරුවෙක් හැටියට ක්‍රීඩා කරන්නේ. ඔබ හිතනවාද දැන් දඹුල්ල ජයන්ට්ස් කණ්ඩායමට මොහු ක්‍රීඩා මොකද ඔහු අනිත් පැත්තෙන් කඩුළු රකින්න ක්‍රීඩකයෙක්. ඒ නිසා ඔහු ආරම්භක පිටිකරුවෙක් වශයෙන් සම්බන්ධ වී යුතුද? මම හිතන්නේ දික්වැල්ල ආරම්භ පිටිකරුවෙක් විදිහට ලෙස ක්‍රීඩා කරයි. මොකද දික්වැල්ලගේ අත්දැකීම් ගොඩක් තියෙනවා. මොකද සුදු පන්දුවට හොඳින් ක්‍රීඩා කරන ක්‍රීඩකයෙක්. වේගයෙන් පන්දුවට පහර දෙන්න පුළුවන්. ඒ වගේම තමයි වේග පන්දු යන්නන්ට වගේම දඟ පන්දු යන්නන්ට පහර දීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි ඒ කියන්නේ ඒ කියන්නේ කවුද කියන්නේ බෝලර් කෙනෙක් කොහොමද ඒ කියන්නේ තමන්ගේ රිද්මෙන් එළියට යවන්නේ කියලා. ඒ කියන්නේ ෂොට්ස් තියෙනවා වැඩිපුර. ඒ කියන්නේ මුළු ග්‍රවුන්ඩ් එකම කවර් වෙන්න පන්දුර පහර දෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ මම එකයි කියන්නේ අපිට මේ රටට සෑහෙන්න රිසෝසස් තියෙනවා. අපේ ක්‍රීඩකයෝ සම්පත් තියෙනවා. ඉතින් ක්‍රීඩකයෝ දක්ෂයි. සමහර ක්‍රීඩකයෝ ඒ ක්‍රීඩකයන්ගේ වටිනාකම තේරුම් අරන් නැහැ ක්‍රීඩා කරන විදියට. සමහර ක්‍රීඩකයෝ ඉන්නවා එතකොට සමහරගේ ගේම් එක දන්නේ නැහැ. හැබැයි ඇඟේ දන්නවා ගහන්න ඕන කියලා. හැබැයි මැදට ගිහිල්ලා ක්‍රීඩා කරන්න ඕනේ විදිහ දන්නේ නැහැ. ඉතින් ඒ වගේ දක්ෂ ක්‍රීඩකයෝ ප්‍රමාණයක් මේ කණ්ඩායම් වල ඉන්නවා. ඉතින් ඒ ක්‍රීඩකයෝ ටික උපනංවන්න තමයි මේ තරඟාවලිය ටික තියෙන්නේ. මේ තරඟාවලිය හැකියාවරින් ඒ අවස්ථාව දීලා මම හිතන්නේ ඒගොල්ලෝ එළියට ගන්න ඕනේ. මොකද එතකොට තමයි කණ්ඩායමක් විදියට අපි දැන් සෑහෙන්න අවුරුදු 3-4ක් අපි සෑහෙන්න පහලෙන් හිටියේ ජාතික කණ්ඩායමක් විදියට. දැන් අපි හොඳ තත්යකට එමින් පවතින කාලේ. ඉතින් මම හිතන්නේ ඉදිරි වසර 3-4-5 අපිට හොඳ තැනකට එන්න නම් මම හිතන්නේ අලුත් ක්‍රීඩකයෝ නව ක්‍රීඩකයෝ ඔක්කොම තරඟ කළ යුතුයි. තරඟ කළොත් තමයි උන්ගේ පර්ෆෝමන්ස් එහෙම නැත්නම් දක්ෂතා හැකියාවන් ඉස්මතු වෙන්නේ. ඔව් ඒක අතකට කියනවා අපි
තේරීම් කමිටුවට හොඳ හිස රද දෙන්න ඕනේ කියලා. ඒ කියන්නේ නේද? ඒ කියන්නේ ආරම්භක පිතිකරුවන් 3-4 දෙනෙක් දොරට තට්ටු කර කර ඉන්න ඕනේ හැමතිස්සෙම. මේ එතකොට තමයි තේරීම් කමිටුවට උනත් කොයි ක්‍රීඩකයාව තෝරාගන්නේ කියන හිසරදේ තියනවා කියන්නේ ඉතාමත් හොඳයි. ඒ කියන්නේ සම්පත් විශාල ප්‍රමාණයක් අප සතු තියනවා කියන එක. ඔව් ඒක අනිවාර්යෙන් ඒක තමයි විය යුත්තේ. මොකද කවුරු හරි ආරම්භ පිතිකරුවෙක් විදිහට හරි ජාතික කණ්ඩායමේ මම අනිවාර්යෙන් ගහනවා කියලා ක්‍රීඩා කරනවා කියන්නේ යාට කිසි ප්‍රශ්නයක් නැහැ. ඒ කියන්නේ අපේ රට හරි ආගාධයකට පත් වෙලා තියෙනවා. මොකද අර පිතිකරුව ක්‍රීඩා කරනවා එක දිගට එයා ෆේල් වුණාම එතෙන්ට ගන්න කෙනෙක් නැහැ. ඉතින් එහෙම එතෙන්ට හැම වෙලේම තට්ටු කර කර ඉන්න ඕනේ. මම තමයි ඉන්නේ ඊළඟට. මම තමයි ඉන්නේ. ඒක කරන්න ඕනේ කටින් නෙවෙයි. පිත්තේ. එහෙම නැත්තම් පන්දුවෙක්. ඉතින් තමන්ගේ දේවල් එළියට දාන්න. දැන් අපි කතා කරොත් දැන් හැමෝම කතා කරන දෙයක් ඉන්දියාව වගේ රටක් ගත්තොත් එහෙම එක ප්ලේස් එකකට ඒ කියන්නේ ආරම්භ පිතිකරුවෙක් විදිහට ෆයිට් කරන්න එක වගේ 7 දෙනෙක් විතර ඉන්නවා. ඔව් අනිවාර්යයෙන්. අනිවාර්යයෙන්. ඉතින් ඒක නම්බර් 3 පිතිකරුවට බැලුවා දැන් විරාට් කෝලි රෝහිත් ශර්මට වගේ ක්‍රීඩකයන්ට සමාන කරන්න ක්‍රීඩකයෝ ටිකක් අඩුයි. හැබැයි අනිත් පොසිෂන්ස් වලට හැමෝම try කරනවා. ඉතින් ඒක තමයි විය යුත්තේ. එතකොට තමයි කණ්ඩායම ප්‍රබල වෙන්නේ. ඒකම දඹුල්ල ජයන්ස් කණ්ඩායමට මම හිතන්නේ අපිට තාමත් හරියාකාරවම ස්ථිර වෙච්ච ආරංචියක් නැහැ. මොකද ඉම්රාන් තහිර් එම කණ්ඩායම ක්‍රීඩා කරන්න හිටිය ක්‍රීඩකයා නමුත් ඔහු දකුණු අප්‍රිකානුවෙක් නිසා සමහර විට අර පවතින ඔමික්‍රෝන් තත්ත්වය නිසා ඔහුට එන්නට පුළුවන් වුණාද නැද්ද කියන එක අපිට තවමත් තහවුරු වෙලා නැහැ. එසේ ඔහු කණ්ඩායමට නැතිවීම බොහෝ විට බලපාන තත්ත්වයක්. ඔව් ඇත්තටම මොකද දැන් ඔක්ෂන්ස් වලදී තෝරන්නේ ගොඩක් වෙලාවට හරි ප්ලේස් එකක් බලාගෙන ඉතින් ඒ ප්ලේස් එකට අවශ්‍යම පුද්ගලයා තමයි ඒ සල්ලි ටික වියදම් කරලා ලබා ගන්න. ඉතින් ඒ වගේ ක්‍රීඩකයෙකුට එන්න බැරි වුණාම මම හිතන්නේ ඒක කණ්ඩායමේ අවාසනාව නෙමෙයි ගොඩක් වෙලාවට ක්‍රීඩකයන්ගේ අවාසනාව. මොකද හොඳ ක්‍රීඩකයොත් එක්ක ක්‍රීඩා කරන්න තියෙන අවස්ථාව තමයි නැති වෙන්නේ. මොකද දැන් අපි ගත්තොත් අලුත් ක්‍රීඩකෙක් කියන්නේ ඩොමස්ටික් එකෙන් මෙතෙන්ට ආපු ක්‍රීඩකයෙක්ට ජාතික මට්ටමේ ක්‍රීඩකයෙක් ඉන්ටර්නැෂනල් ක්‍රීඩකයෙක් එක්ක ක්‍රීඩා කරන්න තියෙන අවස්ථාව තමයි වැඩිපුරම නැවති වෙන්නේ. ඉතින් ඒක අපිට ඕනේ තරඟ දිනන්න නෙවෙයි. මම කියන්නේ අපේ ශ්‍රී ලංකා කණ්ඩායම් පැත්තෙන් බැලුවොත් අපිට ඕනේ තරඟ දිනන්න නෙවෙයි. අපේ ක්‍රීඩකයෝ පර්ෆෝම් කරවන්න. අපේ ක්‍රීඩකයෝ ඒ ජාතික තලයේ ක්‍රීඩකයෙකුත් එක්ක ක්‍රීඩා කරවන්න. එතකොට තමයි බලලා තමයි සාමාන්‍යයෙන් හැදෙන්නේ. ඉතින් බලන්න තියෙන දේවල් තමයි අඩු වෙන්නේ. ඒ කියන්නේ ඉම්රාන් තහීර්ට ආරම්භ පිතිකරුවෙක් විදිහට ගිහිල්ලා කාට හරි එහෙම නැත්නම් නම්බර 3 නම්බර 4 ගිහිල්ලා බෝල 3-4ක් පිත්තේ වද්ද ගන්න පුළුවන් නම් ඒක තමයි අත්දැකීම. ඉතින් හොඳයි තරංග පරිණිතාන අපි සමග අද දිනේ පුරාම රැඳී සිටිනවා ඊළඟ තරංගයේ සමග අපි දැන් නැවත ඔබ කැඳවාගෙන යන්නට සූදානම් වෙනවා කොළඹ ආර් ප්‍රේමදාස ජාත්‍යන්තර ක්‍රීඩා පිටියට දඹුල්ල ජයන්ට්ස් සහ කැන්ඩි වොරියර්ස් අතර තරඟය මේ තරඟාවලියේ දෙවන තරඟය තුන්වන තරඟය හැටියට පැවැත්වෙනවා. අපි යමු දැන් ආර් ප්‍රේමදාස ක්‍රීඩා පිටියට. LPL Pavilion 2021 with Dialog. It's the sensation of the generation. Can you hear the lions roar? It's the battle of the champions. It's the glory of the nation. After the Gaul Gladiators took out the Jaffna Kings yesterday, we are back at the Premanasa Stadium for Game 2 of the Wolf 777 News Lanka Premier League. It's a double-header today, and we kick it off with the Dambulla Giants against the Kandy Warriors. The Giants very impressive last year in the group stage before being knocked out in the semi-finals. The Warriors looking to make the playoffs for the very first time. A very good afternoon to you from Colombo. That really was very impressive yesterday, how the Gladiators dominated the champions. Who is going to make a mark and impress today? Well, Russell Arnold is alongside me. He always impresses in the studio. What do you make of the two teams we're going to see today? Well, looking forward to seeing them, the first time that we're going to be seeing them. And what stood out yesterday was the Jaffna Kings, who won it last year. Their message has come across to them that they're not going to have it their way. Gaul Gladiators have worked on their weaknesses and they're looking very strong. I'm very sure these two teams would have done the same.
and they will be looking to get tactically ahead. Try and get the wins early. That puts you in a good position as the tournament goes on. So really excited to see how they come out at each other. Right, well, the first thing to do, of course, is to win the toss and decide what you want to do. Now, yesterday, the Jaffna Kings won the toss, decided to chase, and that didn't work out for them. So what are today's captains going to do? It's a day game, of course. Here's HD Ackerman. We normally associate Sri Lanka with stifling conditions, lots of heat, but there's a tiny little breeze here this afternoon. It's actually quite nice for cricket. With me out here in the middle, I've got Mr. Wendell de Brooy, the match referee, and the two captains from the Dambulla Giants, Dasun Shanaka and Angelo Pereira from the Kandy Warriors. Dasun, I think you've got the coin. Heads. Heads is the call. Heads is the call. Tails. It is a tail. Dasun, what you're going to do first and why? We are going to bat first. So it looks a good wicket, and we might happy to set a target first and start off the tournament. That's it. Angelo, I need you just to come a bit closer to the microphone here. You would have watched last night's game. Is there anything that you learned from last night's game? No, we were quite surprised to see some turn on the ball, but we are hoping that the day game will not have much of a difference on the wicket or anything like that. So anyways, we were planning on bowling first, so we're all right with that. You're planning on bowling first. What is the reason behind that? Is it because it's a day game and not a night game? No, that's not, because the combination that we've got is we prefer going in and chasing the score. What about your overseas players? It's difficult for us to say go through your entire 11. Who are your overseas players that you're playing today? Yeah, we are playing Shoaib Maqsood, Phil Salt and Imran Tahir, and one other. What about you? We've got Robin Powell, the three West Indians actually, Kenna Lewis and Devon Thomas, along with Al-Amin Hussain. All right, gentlemen, thank you very much for your time. Good luck today. Enjoy it. So the Thanks, news thank from you. the middle is that the Dambulla Giants have won the toss. They can have a bat first. Thanks very much, HD. Interesting there what both captains said, Russell, in that they're both happy to bat first, or in the case of Kandy, to bowl first. Yeah, they're happy with the toss, so it was a waste of time, really. It was just about agreed. Yeah, it's just about announcing the teams and who they're going out there with. But I understand what the Dambulla Giants are doing, trying to play to their strengths. It's a day game, and therefore there's no dew factor in Sri Lankan pitches with the heat bearing down. They can slow down. Yesterday it did start to turn a bit, so that's probably a reason as well why Dasun Shanaka is thinking that if he gets the runs on, big pitch slows up, scoreboard pressure will work for him. But on the other hand, I would have looked to chase in this one though. Yeah, it did turn a lot yesterday, didn't it, in the second innings of the game, even though the lights were on. Will it turn again today? Here's Faviz Maharouf. This was the pitch which was used yesterday. The batsman in the first half did have a great time. Second part, it turned. It was tough work. Today, we are moving two pitches towards the scoreboard end. This looks much more harder, and then some live grass. Why I say that? Usually at Kitharama, we don't see this much of live grass. This is purely to keep the wicket together, and it's a double header, remember, 80 overs. So the groundsman has left a bit of live grass to keep it together, as I said. Still, I think spinners will have a bit of a grip, and the fast bowlers who bends their back will get some bounce, and if they bowl the slow balls into the pitch, it's going to be tough work for the batsman. Batsman who's willing to work hard when they come, it's not going to be the wicket where you can easily come out and go bam bang. You got to work hard. And I feel still this wicket is good, and batsman who was willing to, as I said, to put the hard work in initially will have their rewards in the end. Yeah, also interesting to see how the pitch develops in the second game, which is between the Colombo Stars and the Gaul Gladiators. Were you surprised just how much the ball spun and bounced yesterday? It did surprise me. I didn't think we will see that. But on the other hand, I thought the conditions were used well by the Gaul Gladiators. That was the difference. The Jaffna Kings didn't come out hard. There was not much intent even when they were fielding. Where I thought if you have a go, that you would have got them out for a cheaper, maybe made their batting effort a lot easier. So I don't see this pitch playing too much differently. I don't see it changing too much. It comes down to skill and how you apply yourself. Well, Dambulla
winning the toss and batting first, which means that Kandy are going to have to chase against the likes of Imran Tahir and Ramesh Mendis. Yes, two quality spinners. Ramesh Mendis has actually improved over the last year. We saw him play last year for the Dambulla Giants, and he did have a massive impact. But he's a very different player. He'll be trusted a lot more. And along with Imran Tahir, that's 8 overs that you can bank on. And it's not only about the economy rate. You can bank on wickets. Yeah, absolutely. Right, okay, we're going to get a bit more on both teams after the break. We're going to get a view from both camps and we'll confirm the 11s for you. සීතල දෙසැම්බරයේ LPL 2021 තරඟාවලි උණුසුම අතර දවසේ වැදගත් ප්‍රවෘත්ති දැනගන්න දෙසැම්බර් 5 වෙනිදා සිට දෙසැම්බර් 24 වෙනිදා දක්වා සුප්‍රීම් ලයිව් ප්‍රවෘත්ති විකාශය සවස 6:50ට සුප්‍රීම් ලයිව් අතිශයින්ම ප්‍රවෘත්ති පමණයි. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. LPL and hope they enjoy the song as well. It's amazing, it's something Sri Lankan, and I'm so proud to be a part of it, and thank you so much for inviting me for it. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. It's a privilege and such a pleasure for me to be part of this project. එකකම කියනවනේ මම හිතන්නේ ලාංකිකයන් වශයෙන් අපි ඉන්නේ දිනන environment එකට atmosphere එකක ඉන්නේ. ඉතින් මෙවැනි projects මම හිතන්නේ අපිට අත්‍යවශ්‍ය ශ්‍රී ලාංකිකයන් හැටියට අපිට කියනවනේ අලුත් අපේ එන ක්‍රීඩකයන්ට ජාත්‍යන්තරයේ දැවැන්තයන් එක්ක හැප්පෙන්න පුළුවන් අවස්ථාවක් මේ වගේ අවස්ථාවක් හම්බෙච්ච එක ගැන මම අතරම හදවතින්ම සතුටු වෙනවා. and මම හදවතින්ම සුබ පතනවා. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. To watch LPL and hope they enjoy the song as well. It's amazing, it's something Sri Lankan, and I'm so proud to be a part of it, and thank you so much for inviting me for it. Lanka Premier League 2021. නිල රූපවාහිනී විකාශන සහකරු Supreme TV. Najibullah, Niroshan Dikwella, very important game for him as well, first time playing after 6 months, and excellent spin options too. What do you see in that 11, Russell? That's a strong team. That is a well-balanced team. You mentioned the firepower at the top. They bat deep as well. Shoaib Maqsood, he's a sixer hitter, and for him to come in at the middle order, that is a big advantage to have.
He missed out on the T20 World Cup, but Najibullah Zadran for the Afghanistan was outstanding there. Nuanindu Fernando is an exciting young player. He gets a go. That's really good to see, and so does Sacha Dialvi, is a left-handed batsman at the top. Then the all-rounders and bowling options. Chamika Karunaratne, an exciting prospect from Sri Lankan point of view. The attitude that he's brought to the national team has made a big difference there. The captain, of course, Ramesh Mendis, we just spoke about, along with Imran Tahir, and the experience of Nuwan Pradeep. So there are lots of bases that have been covered with the Dambulla Giants. Now, a lot of familiar faces in the Dambulla 11, not so perhaps in this Kandy 11, but there is one name that sticks out, of course, and that's Charat Asalanka. Yep, and hopefully he'll stay right at the top because he's a great player. He's one for Sri Lanka's future in all three formats. He's looked at as captaincy material as well. But he'll need the likes of Asela Gunaratne, who'll bat in the middle order. Angelo Pereira has a lot of experience. He's played a couple of games for Sri Lanka. So these type of players do have to stand out. Kamindu Mendis bowls with both hands, but that's not really his main strength. He's got to come out and score runs as well. So a lot of responsibility on these guys. And the three West Indians who will give a bit of firepower. Devon Smith will obviously keep. And then there's Alamino Hossain, the Bangladeshi, who will use the new ball for the Kandy Warriors. Yeah, 3 West Indian overseas players for Kandy. Let's get more on the Dambulla Giants, though, first, because their leader is the current Sri Lankan T20 international captain, Darshan Shanaka. He's been giving us the inside scoop on their preparations. Preparation was done really well in last few days. We have good practice sessions at the Kettara Nets, so I think the team have got more united now, and some few of the foreigners have come to the sessions. So I think we got a very good team in the likes of Imran Tahir, Merchant Dilang, Phil Salt, Najibullah Zadran, Shoaib Maqsood. So they are very good experienced campaigners. So our team is well balanced, I think, with the mixture of Sri Lankans and the foreign players. Contribution in the top 5 is important in any kind of tournament. So probably I will bat top of the order in this tournament. I think in T20 format, leg spin always does the job. So I think Imran Tahir will play a major role in our side. And when it comes to batting from the foreign players, we got Phil Salt, Shoaib Maqsood. So they are good power hitters, and not to forget that Najibullah Zadran is there. I have done really well in the last tournament as well, so I hope to continue the same thing in this year as well. Very interesting captaincy battle today between Darshan Shanaka and Angelo Pereira. You would say perhaps Shanaka's got more tools to operate with in his team, including, of course, the 42-year-old Imran Tahir. At that age, do you think he's still one of the elite spin bowlers in the world in this format? I do think he's, of course, past his best, but he's a lot better than the rest. You can rely on him. He's a bowler who knows what he's doing. He's got those variations.